ඉතින් මෙන්න මේ WhatsApp පාවිච්චි කරන ඔයාලා හැමෝටම අලුතින්ම WhatsApp අප්ඩේට් එකක් ආවා. ඒ තමයි අපි ඉස්සර නම් යාපු වීඩියෝ. ඒ කියන්නේ අපි ඉස්සර WhatsApp වලින් රෙකෝඩ් කරලා වීඩියෝ යවනවා තවත් කෙනෙක්ට. හැබැයි ඉතින් අලුතෙන් අප්ඩේට් එකක් ආවා ෂෝට් වීඩියෝ මැසේජ් එකක් යවන්න පුළුවන්. ඒ කියන්නේ අපිට දැන් අලුතෙන්ම අප්ඩේට් එකක් ඇවිල්ලා තියෙනවා WhatsApp වීඩියෝ මැසේජ් එකකුත් යවන්න පුළුවන්. ඉතින් මෙන්න මේ ක්‍රමය තමයි අද වීඩියෝ එකෙන් මම කතා කරන්නේ. ඉතින් ගොඩක් දෙනෙක් හිතනවා ඇති මොකද්ද මේ වීඩියෝ එකක් යවනවා කියන්නේ. ඒ කියන්නේ සාමාන්‍ය වීඩියෝ එකක් යවනව නෙමෙයි. ඉතින් අද වීඩියෝ එකෙන් කියලා දෙන්නේ WhatsApp වලට අලුතෙන්ම ආපු ෂෝට් වීඩියෝ මැසේජ් එකක් යවන ක්‍රමයක්. ඒ කියන්නේ වීඩියෝ මැසේජ් එකක් තමයි යන්නේ. ඒ බලන කෙනාටත් අපිට බලා ගන්න පුළුවන් වෙන ෂෝට් වීඩියෝ මැසේජ් එකක් විදියට. ඉතින් අපි බලමු මේ ක්‍රමය අපේ ෆෝන් එකෙත් හදාගන්න කියලා. ඉතින් channel එකට අලුත් කෙනෙක් ඉන්නවා නම් දැම්ම පහලා තියෙන රතු පාට subscribe button එක press කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එකත් all දාගත්තොත් මම මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයාගේ ෆෝන් එකකට ගෙන්න ගන්න පුළුවන්. යමු වීඩියෝ එකට. එහෙම අප්ඩේට් කරගන්න ඔයා ඉස්සෙල්ලම කරන්න ඕන ඔයාගේ ෆෝන් එකේ තියෙන Play Store app එක උඩ එකපාරට ටච් කරලා මෙන්න මේ විදිහට Play Store app එක ඕපන් කරගන්න. ඉතින් ඔයාට මෙතනින් බලා ගන්න පුළුවන් මගේ ෆෝන් එකේ තියෙන Play Store app එක. මම මෙන්න මේ විදිහට Play Store app එක මෙන්න මේ විදිහට ඕපන් කරගන්නවා. එහෙම ඕපන් කරගෙන ඔයාට බලා ගන්න පුළුවන් මෙතනින් එන මේ වගේ සර්ච් කරන් දැනක් ඔයා මෙතන WhatsApp කියලා ටයිප් කරගන්න. එහෙම ටයිප් කරලා මෙන්න මේ විදිහට ඔයාගේ ෆෝන් එකේ තියෙන WhatsApp app එක මෙන්න මෙතනින් අප්ඩේට් කරගන්න. ඒක කරන්න මෙහෙම මෙතනින් ඔයාලට දකුණු පැත්තෙන් බලා ගන්න පුළුවන් නිල් පාට මෙන්න මේ විදිහට අප්ඩේට් කියලා තියෙනවා. ඔයා මෙන්න මේ අප්ඩේට් කියන එක දීලා ඔයාගේ ෆෝන් එකේ තියෙන WhatsApp app එක අප්ඩේට් කරගන්න. එහෙම අප්ඩේට් කරගෙන ඉවර වෙලා WhatsApp app එක ඕපන් කරගන්න. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මම මෙන්න මේ විදිහට මගේ ෆෝන් එකේ තියෙන WhatsApp app එක ඕපන් කරගත්තා. මෙන්න මේ විදිහට ඕපන් කරගත්තට පස්සේ ඔයාට ඊළඟට බලා ගන්න පුළුවන් මෙතනින් එන මේ වගේ ඔයාට කැමති chat එකක් ඕපන් කරගන්න පුළුවන්. ඒ chat එකක් උඩ එකපාරක් ටච් කරගන්නවා. එහෙම ටච් කරගත්තට පස්සේ ඔයාට ඉස්සර නම් කරන්න පුළුවන් වෙන්නේ ඒ කියන්නේ මෙන්න මෙතනින් රෙකෝඩ් අයිකන් එකක් තියෙනවා. ඒ කියන්නේ මෙන්න මෙතනින් අපිට කියවන වගේම වීඩියෝ ෂෝට් වීඩියෝ එකක් යවන්න. ඒ කියන්නේ විනාඩියක ෂෝට් වීඩියෝ එකක් යවන්න. මම ඒක කරලා පෙන්නන්න. ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වීඩියෝ අයිකන් එක දැන් අපි වොයිස් එකෙන් තිබ්බේ. මෙන්න මේක උඩ එකපාරක් ටච් කරලා මෙන්න මේ වීඩියෝ අයිකන් එකට හරව ගන්න ඕන. දැන් ඔයා මෙන්න මේක උඩ එකපාරක් ටච් කරගෙනම ඉන්න. මම මෙන්න මේ විදිහට ක්ලික් කරගෙනම ඉන්න. එහෙම ක්ලික් කරගෙනම හිටියට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට ඔන්නලා අපිට ෂෝට් වීඩියෝ මැසේජ් එකක් විදියට අපි හදාගත්තු වීඩියෝ එක මෙන්න මේ විදිහට වීඩියෝ වෙනවා. ඒ කියන්නේ අපි යවන වොයිස් මැසේජ් එකක් විදියටම අපේ ඕනනම් අපිට මෙතනින් බෑක් කරන්නත් පුළුවන්. ඒ කියන්නේ බෑක් කැම් එක දාන්නත් පුළුවන්. ඉතින් මම මෙන්න මේ විදිහට ස්ටොප් කරගන්නවා. ස්ටොප් කරගෙන ඔයාලට පුළුවන් මෙන්න මෙතන send button press කරලා send කරගන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් play කරලාත් බලන්න. මෙන්න මේ විදිහට මම මේ විදිහට play කරනවා. එහෙම play කරලා මේක හොඳයි කියලා හිතෙනවා නම් send කරන්න පුළුවන්. නැත්නම් delete කරන්නත් පුළුවන්. ඉතින් සරලයි මෙන්න මේ විදිහට send කරන්න විතරයි. රෙකෝඩ් කරපු වීඩියෝ මැසේජ් එක මෙන්න මේ විදිහට නිකන් මැසේජ් එකක් වගේම send වෙලා තියෙනවා ඒ කෙනාට. ඒ හරහා අපිටත් පුළුවන් වෙනවා අලුතින්ම WhatsApp වලට ආපු අප්ඩේට් එකෙන් තවත් කෙනෙක්ට වීඩියෝ එකක් වෙනුවට. ඒ කියන්නේ අපි කලින් නම් හැබැයි වීඩියෝ ගන්නේ. ඉතින් මෙන්න මේ විදිහට පුළුවන් ෂෝට් වීඩියෝ මැසේජ් එකකුත් යවන්න. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් like කරන්න, comment කරන්න. ඒකම තමයි channel එකට කවුරු හරි අලුත් කෙනෙක් ඉන්නවා නම් තියෙන රතු පාට subscribe button එක press කරලා ඊට එහා පැත්තේ තියෙන bell icon එකත් all දාගත්තොත් මම මේ වගේ වීඩියෝ එකක් දාපු ගමන් ඔයාගේ phone එකට ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.